හායි මම ජිත්මය වික්‍රමනාරච්චි මම A-level කරේ 2022 දී after A-level හම්බෙච්ච පොඩි time period එකේදී මම programming එක ටිකක් interesting හින්දා ඒක ගැන YouTube එකේ සහ website වල හොයන්න ගත්තා. එහෙම හොයද්දි මට suggest වුණා iCET එක ගැන වීඩියෝ එකක්. ඒකදී හොඳයි කියලා තේරුණ හින්දා මම programming එකට join වුණා. මම A-level කරේ biostream එකේ සහ මම O-level වලටත් iCET ඉගෙනගෙන තිබ්බේ නැහැ. මේ program එක ඇතුළතදී මම Java base කරගෙන object orientation, microservices architecture, layered architecture වගේ කන්සෙප්ට් ඉගෙන ගන්න හම්බුණා. ප්‍රෝග්‍රෑම් එක කන්ටිනියු කරගෙන මාස 8ක් විතර ගියාට පස්සේ මම ඉන්ඩස්ට්‍රි ට්‍රේනින් එකට සිලෙක්ට් වුණා. ඉන්ඩස්ට්‍රි ට්‍රේනින් එක අතරතුරදී මම සිලෙක්ට් වුණා ඇසෝසියේට් සොෆ්ට්වෙයාර් එන්ජිනියර් කෙනෙක් විදිහට Tecciance කම්පැනි එකේ. ඔයාලට කියන්න තියෙන්නේ ඔයාලා ප්‍රෝග්‍රෑමින් ගැන පැෂනේට් නම් සහ ફોකස් කරලා වැඩ කරන්න පුළුවන් නම් කෙටි කාලයක් ඇතුළත ඉන්ඩස්ට්‍රි එකට එන්ටර් වෙන්න තියෙන හොඳම ඔප්ෂන් එක තමයි iCET එක කියන්නේ.